My Pet. අපේ රූබි නංගි මෙයාට නම් දැන් අවුරුදු 6යි. හැබැයි ගෙදරට ආවේ මාසෙක් මල්ලි තමයි එක්කගෙන ආවේ. මෙයාට තව අයිය කෙනෙක් හිටියා රෙක්ස් කියලා. එයා නම් මේ ළඟදී නැති වුණා. නමුත් මෙයා තමයි දැන් අපේ ගෙදර සුරතලා. රූබි කියලා කිව්වට අපි කියන්නේ රූබි නංගි කියලා. අම්මා තමයි ගොඩක්ම ආදරේ. මට අම්මා කන්න දුන්නට මට මල්ලිට තමයි ගොඩක්ම ආදරේ. අපේ ගෙදරදී චූටි පැටියා ආපු ගමන් නිදාගන්නේ මාත් එක්ක. අම්මා උදේට කිරි හදාගෙන එද්දි තමයි නැගිටින්නේ. මට නැගිටින්න පරක් වුණොත් එහෙම මෙයා තමයි මාව නැගිට්ටවන්නේ. ඒ වගේම දැන් ලොකු වුණාම චූටින් යනකොට මම උදේ පාන්දර කියලා යනවා ඔන්න මම හවස එනවා කියලා. එනකොට හැමදාම මං එනකම් බලන් ඉන්නවා අම්මට මම නැති වුණත් දොරණං වහන්න දෙන්නේ. සමහර දවසට චූටින් ගිහලා දවස් දෙක නැති වුණොත් එහෙම මෙයා කන්නේ බොන්නේත් නෑ. අම්මා ඉඳන් ඒ වෙලාවට කියනවා ඉතින් කන්නේත් නෑ. දවල් දොර ගාවට එලා බලන් ඉන්නවා, කාමරේට ගිහිල්ලා බලන් ඉන්නවා කියලා කියනවා. ඉතින් සමහර දවසම මම මොකද දන්නවද කරන්නේ? කෝල් එකක් අරගෙන අම්මට කියනවා ෆෝන් එක කන ගාවින් තියන්න කියලා. එතකොට මං රූබී රූබී ගානකොට මෙයා බුරනවා. මෙයා අපේ ගෙදරට අරගෙන එනකොට තව ගෙදර බල්ලෙක් හිටියා. එයා තමයි රෙක්. මෙයා අරන් එද්දි මගේ හිතේ මාසයක් විතර ඇති. මල්ලි තමයි යාළුවෙක් ගෙදරින් අරගෙන ආවේ. එද්දි නම් හරිම චූටි. එතකොට කිරි පොවන කාලේ අම්මා තමයි උකුලේ තියාගෙන කිරිත් පෙව්වේ. දැන් නම් ලොකු කෙල්ලෙක්. මෙයාට දැන් අවුරුදු 6ක් වෙනවා. මං ගාව මෙයා ගෙදරට ආපු දවසේ ඉඳන් මාස දෙක අවුරුදු දෙකේ පුංචි කාලේ නම් ෆොටෝ තියෙනවා. තාමත් ඒ පුංචි කාලේ ෆොටෝ දිහා බලාගෙන ඒ පුංචි කාලේ මතක් කරනවා. ඌගේ වර්ගය තමයි ලැබ්‍රඩෝර්. මෙයාට නම නම් දාන්නේ රූබි කියලා මයිටි අම්මා නම දැම්මේ. අපි නම් රූබි කිව්වට මායි මල්ලි කියන්නේ රූබි නංගි කියලා. මෙයා නංගි කෙනෙක් හින්දා. හැබැයි මෙයාට චූටි කුකූ කියලාත් කියනවා අම්මා, රූබි කියනවා, බකිනි කියලාත් කියනවා අපේ අම්මා. එක එක නම් වලින් කතා කරනවා. හැබැයි රූබි කිව්වම තමයි එයා ගොඩක් කැමති. මම බල්ලොන්ට ආදරේ කරන්න ගත්තේ දවසක් මම ෆිල්ම් එකක් බැලුවා. ඒ ෆිල්ම් එකේ බල්ලෙක් කතා වටා ගෙතිච්ච කතාවක්. එදා ඉඳන් තමයි ඇත්තටම මම බල්ලොන්ට ආදරේ කරන්න පටන් ගත්තේ. එදා ඉඳන් මගේ ජීවිතේ ඇත්තටම භාගයක් හා සමාන මේ චුටි බල්ලා. යන්නේ නැතෙන් ගෙදර කොහේ ගියත් මම ෂූටින් කොහේ ගියත් මම හැමතිස්සෙම මූව මතක් වෙනවා. ඉතින් ඒ වගේ තමයි ඌටත්. අපි නැතේ පාළුව හැමදාම කොහේ ගියත් අපි ගෙදර එනකම් බලන් ඉනොත් සමහර දවස්වලද මම එක පාරක් ෂූටින් ගිහින් එනකොට හැබැයි මට දවස් 10ක් විතර ගියා. අම්මා දෙතුන් පාරක්ම කතා කරාම මට ෆෝන් ආන්සර් කරන්න බැරි වුණා. ඒ පාරේ ගිහින් එද්දි ගෙදර දෙද්දි මූට හොඳටම සනීප නැහැ. ඊට පස්සේ ડોක්ටර් ගාවට ගිහිල්ලා ඇලුවට පස්සේ හේතුව කිව්වේ මූණ සාංකාව කියලා. රූබි කන්න මාස පැණිරහ. එයාට කොයි කීයට ආවත් ෆ්‍රිජ් එක අරිනව ඇහුනොත් එහෙම දුවගෙන එනවා. කන්න මාස පැනරහ. හැබැයි උදේට නම් අම්මා පාන් වලට කිරි දාලා කන්න දෙනවා. අවසට බත් කනවා. එයාට බත් කනවා. ඕනම වෙලාවක ඕන කෑමක් කන්න ආස එයාට මස්ද මාළුද කියලා නෑ. කිසි කරදරයක් නෑ. දෙන ඕන දෙයක් ඕනම වෙලාවක කනවා. මේ බළු වර්ගේ නම් වෙනත් බල්ලෝ වගේ නෙමෙයි බොහොම කීකරුයි. ආදරෙයි. ස්වාමියාට බොහොම ආදරෙයි. යන්න එනකොට වුණත් යන්න වෙන බල්ලෝ නම් ඉස්සරහින් ගියත් මෙයා යන්නේ අපිත් එක්කමයි. නිදාගන්නේ ඇඳ ගාව. ඇඳෙත් නිදාගන්න වෙලාවල් තියෙන ඇඳ ගාවත් ඉන්න වෙලාවල් තියෙනවා. රූබි මෙයා මෙහෙම ලස්සන දෙයි දින මෙයා හරි චණ්ඩි. මෙයා පුංචි කාලේ ආපු දවසක මගේ තිබ්බා ටිකක් වටිනම සංග්ලාස් දෙයක්.
උදේ පාන්දර බලද්දී කෑලි කෑලි හැම තැන්වලම බලනකොට උදේ පාන්දර බලද්දී මූ කෑලි කෑලි වලට මගේ ගණන්ම ගණන්ම සංග්ලාස් දෙක කඩලා දාලා තවත් දවසක් මම ෂූටින් යන්න රෑ මගේ ඇඳුම් ටික පැක් කරලා තිබ්බා උදේ පාන්දර වෑන් එක ඇවිල්ලා හෝන් කරද්දී නැගිටලා බලද්දී පැක් කරපු ඇඳුම් ටික හැම තැනම ඉරලා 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 දාලා ඉතින් එදා මට ෂූටින් යන්න පරක් වුණා මොකද මුලින්දම ආයි ඇඳුම් ටික එක්ක හොකරන්නේ වුණා මේම ලස්සනට හිටියද හරි නපුරු කෙල්ල මෙයා ගොඩක් ගෙදර ආයිට ආදරේ බල්ලේ විශේෂයෙන්ම සමහර දවස්වලට මං දවසක් අපි ගෙදර කට්ටියම දවසක් අවුරුද්දට ගමේ ගියා ගිහින් දවස් 2ක් විතර ගියා මට කෑමක් දාලා ගියා හැබැයි එද්දි නම් මෙයා හොඳටම ලෙඩ වෙලා තිබ්බේ ඩොක්ටර් ගාවට ගියාට පස්සේ මෙයාට කිව්වේ ඩොක්ටර් මේ මසනීප වෙන්න හේතුව මේ බල්ලු වර්ගය වෙන බල්ලෝ වගේ නෙමෙයි ගෙදර ආයිට බොහොම ආදරේ ඒක තමයි හේතුව මේ දවස් 3-4ක් ගෙදරින් පිට හිටියොත් එහෙම මෙයාට නොකා නොබී නිකම්ම ලෙඩ වෙනවා ඒක තමයි ඉතින් වෙනත් බල්ලොත් එක්ක ගත්තම මෙයාලගේ තියෙන එකම වර්ගය තමයි ඉන්න ගෙදර ඉන්න මිනිස්සුන්ට පණ තියලා ආදරේ බල්ලන්ට විශාල ඉතිහාසයක් තියෙනවා බල්ලෝ මිනිස්සුත් එක්ක ජීවත් වෙන්නේ අද ඉඳන් නෙමෙයි මගේ හිතේ ගල්ලියුගේ ඉඳන් මේ ඉන්නවා අතරම බල්ලෙක් ගෙදර ඉන්නවා කියලා කියන්නේ මේ ගෙදර ලොකු ආරක්ෂාවක් ඊට අමතරව මට හිතෙන දෙයක් තමයි අතර මම වැඩ කරලා මහන්සිලා ආපු වෙලාවකට මේ බල්ලත් එක්ක විනාඩියක් හරි අපේ රූබි නංගිත් එක්ක ටිකක් හරි විනාඩියක් හරි එළියට ඇවිල්ලා පාරේ ඇවිදන් යනකොට එහෙම නැත්නම් උත් එක ටිකක් සෙල්ලම් කරද්දී අපි තිබ්බ හිතේ තියෙන ඔය දුකේ දෙන දේවල් ප්‍රශ්නමේ හැම දෙයක්ම මොහොතකට අමතක වෙනවා අයින්ත් එක මිනිහත් එක්ක පුදුමාකාර ලෙංගතුකමක් අද ජීවිතයේ අද මිනිස්සු ගත්තොත් එහෙම සමාජය විශ්වාස කරන්න බෑ අද ඉන්න මිනිහා හෙට වෙනස් වෙනවා ඒත් බල්ලා කවදාකවත් වෙනස් වෙන සතෙක් නෙවෙයි කන්න දුන්න නම් හැමදාම ඔයත් එක්ක මරණ ගම ජීවත් වෙයි ඒ තමයි බල්ලගේ මිනිහගේ අතර තියෙන වෙනස එහෙන් බලද්දී बल्लो के मे सता नी हट बैठी कोई तरह सुंदर वेन बल्लो आगे ने मे अबे रूबी गेदर टे वेन सत्तु गेन वाट पोड़क पा तासने पुदुम विर्दी दे इरिसी आ करना या समाला टे वेन सत्ते गेन ला कान्ना दुन नोते हैं मा या आगे कैम फिंगाने पावा पेरलन අපි වෙන සතෙක් ළඟට ගත්තොත් එහෙම අපේ ඇඟට කඩාගෙන පැනලා බුරන්න හදනවා. මගේ හිතේ මේ බල්ලොන්ගේ දින විශේෂත්වය තමයි එයාට වෙන සත්තුන්ට වැඩිය නෙමෙයි අපෙන් ගොඩක් ආදරේ බලාපොරොත්තු වෙනවා. දවසක් මම දැක්කා සමාජ මාධ්‍යවල බල්ලන්ට හිංසා කරන වීඩියෝ. මට නම් හිතා ගන්න බෑ මිනිස්සු කොහොමද එහෙම සත්තුන්ට හිංසා කරන්න කියලා. මෙයා අපේ ගෙදර හැදෙන්නේ හරියට දරුවෙක් වගේ. ඒ තරම් අපිට කීකරු, ඒ තරම් අපිට ලැබි. මෙයා නැතුව දවසක්වත් අපිට ගෙදර ඉන්න බෑ. ඒ වගේම තමයි මෙයාටත් අපි නැතුව ගෙදර ඉන්න බෑ. මේ තමයි මයි පෙට් රූබි. ඉතින් ඔයාලා ගෙදරත් සතු ඉන්න පුළුවන්. බල්ලෙක් පූසෙක්. ඉතින් සමාජයට ලෝකෙට පෙන්න බොරුවට ආදරය කරන්න එපා. සත්තුන්ට හදවතින් ආදරය කරන්න. එහෙම ආදරේ කරොත් තමයි ඒ සතත් තමාට පණ ඇරලා ආදරේ කරන්නේ. ඉතින් මේ තමයි මයි පෙට්. ඔයාලත් මගේ රූබිට ආදරේ කරනවා වගේම හදවතින්ම ඔයාලා ගෙදර ඉන්න සත්තුන්ටත් ආදරේ කරන්න. My pet.